මේක දාගෙන තව විනාඩි 45ක් ඉන්න ඕනේ. තව එකක් ගාමු. ගාමු. තව එකක් ගාමු. මරු සුපිරි නියමයි. ඔතලා ගන්නකෝ. හැබැයි පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඔයාට වැදිලානේ. පිස්සුද? වෙන ප්‍රශ්නයක් තියෙනවා. ඒ ගමන මොකද්ද ප්‍රශ්නේ? සිගරට් නෑ. ඉතින් සිගරට් ගේමුකෝ. නියමයි. උඹ ගිහිල්ලා අරන් බලන්න. මට බෑ. බෙසන් උඹ කිව්වා. පිස්සුද? මටත් බෑ. ඒ උඹ බලයන්. මම යන්න මෙහෙම ඔයාට ඔඩ්ඩිද? එහෙනම් ගහන්න වෙන්නේ නෑ. එහෙනම් ඉතින් වැඩක් නෑ. අල්ලලා දාමු. එළකිරි. අල්ලලා දාමු. ආ එහෙමද? හරි කමක් නෑ මං ගේන්නම්. මං ගේන්නම්. ඔය තියෙන්නේ ඔය කලින්ම කිව්වනම් ඉවරනේ. ඒ ආ ඇත්තට ගිහිල්ලා අරන්. මොනවා කරන්නද? උඹලා ඔක්කොම වෙනුවෙන්. A few minutes later. මේ දැන් අරයා ගිහිල්ලා පැයකටත් වැඩි. දැන් මේක අයින් කරන්නත් ඕනේ, අයියටත් පරක්කුයි කිව්වා. මොකද කරන්නේ? ඒකනේ බං. අරුන් නෑනේ. මොකක් හරි කරදරයක්වත් වුණත් දන්නේ නෑ. වාහනේවත් හප්පගත්තත් දන්නේ නෑනේ. හොඳට වැදිලානේ ගියේ පොරට. ඒ මට නම් බයේ බෑ බං. අපි පොඩ්ඩක් එළියට ගිහිල්ලා බලමු. මුලින්ම කියන්න ඕනේ මෙය මුදල් ගෙවා ප්‍රචාරය කරන ලද දැන්වීමක් කියලා. හොඳේ, ඔයා දන්නවද බෙට් විනර් ගැන? ඔයාට මේකෙන් ගේම් ගහලා සල්ලි දිනා ගැනීමේ හැකියාව තියෙනවා. මේකෙන් දිනා ගන්න සල්ලි ඩිරෙක්ට්ලි ඔයාගේ බැංක් ඇකවුන්ට් එකට ලබා ගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඉතින් මේකේ රිස්ක් එකක් නැතුවම නෙමෙයි. මේක කැසිනෝ ගේම් එකක්. හරියට මොලේ පාවිච්චි කරලා සෙල්ලම් කරොත් ඔයාට මුදල් දිනා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයා මෙන්න මේ ප්‍රොමෝ කෝඩ් එක යූස් කරලා ගියොත් එහෙම ඔයගොල්ලන්ට බෝනස් මුදල් වගේම ෆ්‍රී ස්පින් දිනා ගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඉතින් ඔයා අදම ගිහිල්ලා මේ ගේම් එක ප්ලේ කරලා සල්ලි දිනා ගන්න බලන්න. එහෙනම් ගිහින් එන්නම්. බයි බයි. හොඳ අදහසක්. අපි ගිහිල්ලා බලමුද එහෙනම්? ය ය ය ගිහින් බලමු. මේ යකා ඇවිල්ලානේ බං. මේ ආවනම් උඹ ඇයි බං ඇතුළට ආවේ නැත්තේ? අරුට හොඳට පරක් වෙලා බං තියෙන්නේ. නෑ බං ආවේ නෑ නෙවෙයි. එහෙනම් ගියේ නෑ. ඇයි යකෝ ගියේ නැත්තේ? මට දැන් මතක් වුණේ. මොකද්ද? මට කාර් පදින්න බෑනේ.